ශ්‍රීකාන්ත ගෲප් අද තවත් වොෂින් මැෂින් ඇන්ඩ් ඩ්‍රයර් 100ක වෙසෙල් එකක් ලංකාවට ආවා අපේ යාඩ් එකට. මේ machine South Korean LG commercial washing machine and dryers. ඔයාලගේ හොටෙල්ස් වලට, හොස්පිටල්ස්, ලොන්ඩ්‍රීස්, ගාමන්ට් ෆැක්ටරීස් හැම දෙයකටම ඕන කරන වොෂින් මැෂින් ඇන්ඩ් ඩ්‍රයර්ස්. ඒ වගේම මේ ඩ්‍රයර්ස් වොෂින් මැෂින් සම්බන්ධ ඇක්සසරීස් උත් හැම දෙයක්ම ඇවිල්ලා තියෙනවා. මේ වීඩියෝ එක ටිකක් බැලුවොත් ඔයාලට ඩිසයිඩ් කරන්න පුළුවන් ඔයාලගේ ලොන්ඩ්‍රි එකට, හොටෙල් එකට ඕන කරන වොෂින් මැෂින් ඩ්‍රයර්ස් ගන්න ඕනේ මොනවද කියලා. බොරලැස්ගමුවේ ශ්‍රීකාන්ත යාඩ් එකට මේ වගේ හැමදාම සතිපතා කන්ටේනර්ස් එනවා සවුත් කොරියා වලින් සහ USA වලින්. Industrial washing machine and dryers. Machine එකක් දවසකට පැය 24 වුණත් ඔයාලට යූස් කරන්න පුළුවන් ඔයාලගේ ප්‍රෙමිසස් වල. ඕන කරන ඉන්ඩස්ට්‍රියල් වොෂින් මැෂින් ගන්න නම් ලංකාවේ ගන්න තියෙන එකම තැන බොරලැස්ගමුවේ ශ්‍රීකාන්ත යාඩ් එක විතරයි. මොකද එක එක කම්පැනිස් වලට ඇඩ්වාන්ස් කරලා මැෂින් ගෙන්නලා දෙන්නම් කියන ඒවාට අහු වෙන්න එපා. ඔයාලගෙන් ඇඩ්වාන්ස් එකක් අරන් මාස 3කින් කොහෙන් හරි චයිනා වලින් ගෙනල්ලා දෙන බාල මැෂින් එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් ඔයාලට ඇහෙන් දැකලා ගන්න ඕනේ නම් කිලෝ 10 ඉඳලා කිලෝ 100 දක්වා heavy industrial washing machine dryers, accessories, dry cleaning machines, flat work irons, laundry chemicals, detergents, bags හැම දෙයක්ම laundry සම්බන්ධ accessories මේ වගේ heavy stock එකක් බලලා ගන්න පුළුවන් බොරලැස්ගමුවේ අපේ ශ්‍රීකාන්ත යාඩ් එකට ආවොත්. ඒ වගේම ඔයාලට අලුතෙන් ලොන්ඩ්‍රි එකක් කරන්න ඕන නම් තමන්ගේ බිස්නස් එකක් විදිහට ඒකට ඕන laundry machines, laundry trainings, chemicals හැම දෙයක්ම ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට හොටෙල් එකක් තියෙනවා නම් හොටෙල් එකේ රූම්ස් 10ක් වුණත් රූම්ස් 250ක් 300ක් වුණත් ඒකට ඕන කරන ඉන්ඩස්ට්‍රියල් ලොන්ඩ්‍රි මැෂින් හැම දෙයක්ම ගන්න තියෙන්නේ බොරලැස්ගමුවේ ශ්‍රීකාන්ත එකේ. ඒ වගේම ඔයාලට පුද්ගලික රෝහලක්, ගාමන්ට් එකක්, ෆැක්ටරි එකක් තියෙනවා නම් ඔයාලට ඕන කරන ලොන්ඩ්‍රි මැෂින්ස් ගන්නත් පුළුවන්. විශේෂයෙන්ම ෆැක්ටරිස් වලට ඕවරෝල්ස් වොෂ් ඇන්ඩ් ඩ්‍රයි කරගන්න ඕන වොෂින් මැෂින් ඇන්ඩ් ඩ්‍රයර්ස්, ඒ වගේම හොස්පිටල් වල තියටර්ස් වල linen, bed sheet, pillow case, towels wash and dry කරගන්න ඕන හැම මැෂින් එකක්ම මේ විදියට කිලෝ 100 දක්වා ස්ටොක්ස් අවైలබල් ඕනම වෙලාවක කිලෝ 10 ඉඳලා 100 දක්වා කිසිම විදිහකින් ඔයාලට කැටලොග්ස් දිහා බලලා කාටවත් ඇඩ්වාන්ස් කරන්න ඕනේ නෑ. චයිනීස් මැෂින් ගෙනල්ලා දෙන්නම් කියන පොඩි පොඩි කඩවල් වලට කම්පැනි ප්‍රයිවට් ලිමිටඩ් නම් ගහගෙන රෙන්ට් එකට ගත්තේ පුංචි තැන් වල පටන් අරන් තියෙන පොඩි පොඩි කඩවල් වලට ගොඩක් ඇවිල්ලා කියනවා අපි මෙහෙම ඇඩ්වාන්ස් කරා අපිට මැෂින් හම්බුනේත් නෑ, හම්බුනේත් පරණ මැෂින්, චයිනීස් බාල මැෂින් කියලා. ඉතින් ඒවට අහු වෙන්න එපා. ඒකයි ඒ ගැන ටිකක් කිව්වේ. අපි දැන් මේ වෙසෙල් එකේ ආපු එක මැෂින් එකක් ගැන විස්තර කරලා මං කියන්නම්. මේ ඇවිල්ලා කිලෝ 10 හරිම ෆේමස් අපේ LG commercial gas dryer එක 10 kg. මේ ඩ්‍රයර් එක වැඩ කරන්නේ ගෑස් වලින්. ඉතින් මේ ඩ්‍රයර් එක ගොඩක් හොඳයි ඔයාලගේ හොටෙල්ස් වලට, හොස්පිටල්ස්, ලොන්ඩ්‍රීස් වලට දවසකට පැය 24 වුණත් යූස් කරන්න පුළුවන්. මේ ඩ්‍රයර් එක වැඩ කරන්නේ සම්පූර්ණයෙන්ම LP gas වලින්. එතකොට කිලෝ 12 ගෑස් සිලින්ඩරයක් 3650යි. ඒක සිලින්ඩර් එකක් ඇති ඔයාලට දවසකට පැය 8 ගානේ දවස් 30ක් මේ ඩ්‍රයර් එක යූස් කරොත් එක ගෑස් සිලින්ඩර් එකකින් ඔයාලගේ රෙදි සම්පූර්ණයෙන්ම රෙදි කිලෝ 10ක් පැය භාගයක් තුළ 100%ක් වේල ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට හරිම ලාභයි. ඔයාලගේ රෙදි ටික වේල ගන්න වැල් වල දාන්නවත් කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ගෑස් සිලින්ඩර් එකයි මාසෙටම යන්නේ දවසකට පැය 8 ගානේ දවස් 30ක් යූස් කරොත් එක ගෑස් සිලින්ඩර් එක කියන්නේ 3650කින් මාසෙම ඔයාලගේ රෙදි වේල ගන්න පුළුවන්. ඒත් දවසකට පැය 8 ගානෙම යූස් කරොත් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ලොන්ඩ්‍රි එකක, හොටෙල් එකක, හොස්පිටල් එක, ගාමන්ට් එක, ෆැක්ටරි එක මේක යූස් කරොත් ඒ වගේ යනවා. ඉතින් ඔයා ගෙදරට මේ මැෂින් එකක් පර්චේස් කරොත් ඔයාට මාස 6කට ඇති එක සිලින්ඩරයක්. මොකද ඔයාලා ගෙදර රෙදි වේලයි දවසට උපරිම පැය 2ක්. ඉතින් හරිම ස්මූත් මේ ඩ්‍රයර් එක.